හොඳයි අයිබෝන් සියලුම දෙනාට ඉතින් අද මේ වීඩියෝ එක අරන් ආවේ ඔයගලන්ට binary සහ derivative.com එකේ ට්‍රේඩ් කරන අයට ඔයගලන්ට පුළුවන් binary සහ derivative.com එකට USD ඩිපොසිට් කරගන්න ඒ වගේම withdraw කරගන්න අවශ්‍යයි නම් අපේ හරහා ඉතාමත් අඩු මුදලකට ඒක ඒ වැඩේ කරගන්න පුළුවන් ඔයගලන්ට ඒ වගේම විශ්වාසවන්තව ඔයගලන්ට වැඩේ කරගන්න පුළුවන් මේ වෙනකොට සෑහෙන පිරිසක් අපිත් එක්ක එකතු වෙලා අපෙන් USD ඩිපොසිට් කරගන්නවා ඒ වගේම withdraw කරගන්නවා ඉතින් ඒ හින්දා ඔයගලන්ට පුළුවන් මගේ WhatsApp group තියෙනවා ඒ වගේම ගිහිල්ලා ඔයගලන්ට විශ්වාස නැත්නම් ඒ වගේ ඒවට ගිහිල්ලා ඒ වගේම ඉන්න අයකින් ඔයගලන්ට ඒ විස්තර අහලා ඔයගලන්ට පුළුවන් විශ්වාසවන්තව මේ වැඩේ හරියට කරගන්න ඒ වගේම ඉක්මනට ඔයගලන්ට ඩිපොසිට් එක සහ withdrawal එක දාගන්න හැකියාව තියෙනවා ඉතින් හුඟක් අයට සල්ලි දාපුවාම ඕගොල්ලෝ දන්නවා ඒ කට්ටිය සල්ලි තියාගෙන USD දාන්න නැතුව ඉන්නවා එහෙම නැත්නම් withdrawal දාපුවාම ඒ කට්ටිය ඒ USD ටික තියාන සල්ලි දාන්න නැතුව ඉන්නවා එහෙම නැත්නම් දවස් 4-5 ඕගොල්ලන්ව රස්තියාදු කරනවා සල්ලි දාන්න නැතුව ඉතින් ඕගොල්ලන්ට ඒ වගේ දෙයක් වෙන්නේ නැහැ අපේ හරහා USD ඩිපොසිට් කරගන්නවා නම් withdrawal කරගන්නවා නම් ඕගොල්ලන්ට විනාඩි 10ක් 15ක් වගේ වෙලාවක් ඇතුළත ඕගොල්ලන්ට පුළුවන් ඕනෑම ගාණක් withdraw කරගන්නත් ඩිපොසිට් කරගන්නත් ඉතින් මේ තියෙන්නේ ඕගොල්ලන්ට පේනවා මේ මම අද දවසේ දාපු USD ඩිපොසිට් වගේක් මේ තියෙන්නේ මේ ඔක්කොම නෙවෙයි මේ ඕගොල්ලන්ට පේනවා USD මම ඒ ටික පෙන්නන්නම් ඕනම වෙලාවක ඒ කියන්නේ දවසේ ඕනම වෙලාවක ඔයගලන්ට පුළුවන් USD ඩිපොසිට් කරගන්න withdraw කරගන්න මේ ඔයගලන්ට පේනවා USD 1008ක් මිලදී අරන් තියෙනවා. ඉතින් එතකොට මේ මෙච්චර ප්‍රමාණයක් වුණත් මිලදී ගන්නේ අපිව විශ්වාසින්දා එයාට ඉතින් ඔයගලන්ට පුළුවන් මේ වගේ ඕනම වෙලාවක ඕනම ගාණක් USD withdraw කරගන්න සහ ඩිපොසිට් කරගන්න අපේ හරහා එතකොට ඕගොල්ලන්ට අවශ්‍යයි නම් USD ඩිපොසිට් සහ withdrawal කරගන්න ඕගොල්ලන්ට පුළුවන් මගේ WhatsApp නම්බරේ මේ නම්බරේ WhatsApp විතරයි වැඩ කරන්න 077 585යි 17යි 30 නම්බර එක මේක WhatsApp විතරයි වැඩ කරන්නේ ඊට පස්සේ ෆෝන් නම්බර එක 0යි 722යි 99යි 15යි 11 කියන නම්බර එක මේක ෆෝන් නම්බර එක මේක ඊට පස්සේ මේ නම්බරේ මේ උඩ නම්බරේ WhatsApp නම්බරේ මේ නම්බර දෙකෙන් ඕන එකට කෝල් එකක් දීලා මෙසේජ් එකක් දාලා ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ derivative එකට binary එකට USD ඩිපොසිට් කරගන්න withdraw කරගන්න ඒ වගේම ඔයගලන්ගේ Binance එකට USDT ඩිපොසිට් කරගන්නත් withdraw කරගන්නත් හැකියාව තියෙනවා ඕනම වෙලාවක මේ නම්බර දෙකකින් අපිව සම්බන්ධ කරගෙන. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් සියලුම දෙනාට.